ஹலோ නන්බර්ගලේ පිල්ලේහලේ කාලේ වණක්කම්. අපි අද දෙමළ භාෂාවෙන් ඉගෙන ගන්න යන්නේ උඩල් උරුප්පුක්කල්. උඩල් උරුප්පුක්කල් ශරීරයේ කොටස්. මං ඉදිරියේ මේ පින්තූරයක් තියෙනවා. අපි පින්තූරයෙන් එකින් එකට ශරීරයේ කොටස් කිහිපයක් ඉගෙන ගමු. පළවෙනි එක තමයි තලේ. තලේ කියන්නේ හිස. තලේ හිස. ඊළඟ කන්. කන් කියන්නේ ඇස. කන් ඇස. වායි. වායි කියන්නේ කට. වායි කියන්නේ කට. කාදු. කාදු කන. කාදු කන. මූක්කු. මූක්කු නාසය. නාසය. මාර්පු. මාර්පු කියන්නේ පපුවට. කළුත්තු බෙල්ල. කළුත්තු බෙල්ල. කයි. කයි අත. කයි අත. වෛරු. වෛරු බඩ. වෛරු බඩ. විරල්. විරල් කියන්නේ ඇඟිලි වලට. කාල් කකුල. කාල් කකුල. එහෙනම් උඩල් උරුප්පු ශරීරයේ කොටස් හොඳට ඉගෙන ගන්න. மீண்டும் சந்திப்போம். நன்றி.